ॐ शांति ददासि सुसुन्तुनाय मै देख उदयसन मुरली बाप दादा मधुबन मुरली सारे अद सुमी दरवनी देन ओब पियाटायत बेविन ओब प्रथम अंकयक लबा गेनीमट उत्साह दरी युतुई मामा सा बाबा अनुगमने किरीमिन सह इगेनुमट अवधाने योमु किरीमिन ओब प्रथम अंकयक हिमकर गनी मैं प्रश्न तमन गेम मनसे उपदेश पीलिपेद क्रिया सिद्ध किरीमिन सह सीमत अनुसारे क्रिया सिद्ध किरीमे प्रतिपरयात्र वेनसुकुमद पिरुत्र बाबागे तमन गेम मनसे उपदेश वलट अणुव क्रिया करन आयट अनागतेदी एवाट पशु तवीमट सिदुवेई ओन दुकेन नोकडवा दुकेन सिटी समारु मायागे उपदेशवन तमन गेम मनसे मत अनुगमने किरीमेन बंकुरत्वेई समार रोगी वनातर समारुट अकाल मरण सिदुवेई ए सियल तम क्रियावंट पशु तैलवीमय ओय दरुवन सीमत वलट अणुव केतरम श्रेष्ठ क्रिया सिदु करन्नी देयक उबट चक्रेम भागयक एवाट पशु तैलवीमट सिदुवन्ने नैत गीतय ओब लबीमेन अपट मुलु लोम लबुना ओम शांति ओय दरुवन गीते पदवल देकक एसुवा अपट असीमित पिया लबी अति बेविन असीमित पियागेन अप मुलु लोवेयुम आधिपत्ये हिमकर गन्नवा भारते देवतावन्गे राजधानी तिबुनु विट वेनत आगम नोतिबुनु बव संपूर्णयेन्म सामान्य बुद्धियकिन वटहा गैनीमट पिलिवेनि परमोन सह देवन एड्वर्ड गे राजधानी तिबुनु आकारयेन्म तिबुने लक्ष्मी सह नारायण गे राज पेलपत पमनाय ए एक्सत राजधानी विय भारते लक्ष्मी सह नारायण गे राजधानी तिबुनु विट ओंगे राजधानी मुलु लोव पुराम व्याप्त तिबुनि मिनिसुंट मे अमतक वियत ओय दरुवंट देन पियाव लबी तिबे इन अदास वन्ने ओबट लोक राजधानी लबी अति बवाई पियाम पवसन्ने दरुवने ए मेम भारतीय देवतावन्गे राजधानी ओकल्हि ए सर्णमे युगेव तिबुनु विट ओब मुलु लोकेम अधिपत्यन्व सिटि बव ओबट अमतक वियत ए बेदीमा दे तिबुने नैत लक्ष्मी सह नारायण दित्व किरु पैद सिटिया महाराजावरुन पवा ओन्गे मालिगावल वंदना किरीम सदहा लक्ष्मी सह नारायण मेन्म रामासा सीता वेन्मेन देवान गुडनेगुआ ओन भारते रजवरु नुवतर मोंद भारते रजवरुन्य नमुत ए आय सर्णमय सह सिदी युगयानी रजवरुनु अत्र मे आय तम सह कलयुगयानी रजवरुन्य सर्णमय सह रिदी युगयानी लक्ष्मी सह नारायण वेन्म रामा सह सीतागे राजधानी तिबुनि इन पशु पापयानी गेरुनु रजवरुन वासे कला पापयानी गेरनाय रजवरुन वन्ने केसेद शिव बाबा मेह असुन गेन मेम केनागे ब्रह्मा मार्गेन मेम देवर विस्तर कराय पिदु लबान शुद्धु सित इन पशुव पुदन्नन वन आय सी केरे सैम केनेक सतो उपधान बावेन अनिवारेन तमो उपधान वीरितुई उपवसाने अहो दरुवने आरंभे दी अब स्वर्णमय युगे सतो गुणी अधिराज वरुण सह
අධිරාජිනියන්ව සිටි අතර ඔබ සම්පූර්ණයෙන්ම පිවිතුරු විය. ඔය දරුවන්ට මෙය මතකයි. සැබවින්ම අප පිදුම් ලබන්න සුදුසු විය. අප දැන් ඒ නොවන අතර උත්සාහ දැරීමෙන් අප එම තත්ත්වය හිමි කරගන්නවා. මායා අප පුදන්නන් බවට පත් කර තිබේ. ඔබට ලැබෙන මෙම ඉගෙනුම් ඔබ ධාරණය කරගත යුතුයි. කොලිජියේ ඔවුන්ට ලැබෙන ඉගැන්වීම් ශිෂ්‍යයන් ඔවුන්ගේ බුද්ධියේ තබා ගනී. බාර්යෝ ජනතාව දේවතාවන් සිටි බව ඔය දරුවන්ගේ බුද්ධිය තුළ තිබේ. පෙර චක්‍රයේදීද පියා පැමිණ අපට ආජෝගාව ඉගැන්වුවා. ප්‍රධාන කාරණාව ගීතාව පිළිබඳවයි. ඔබට යමෙක් මුණ ගැසෙන විට එම පුද්ගලයාගෙන් මෙසේ විමසන්න. ඔබ කවදා හෝ ගීතාවට සවන් දී හෝ ගීතාව කියවා තිබේද? එහි මෙසේ කියනවා, දෙවියන් පවසයි. ඔහු එම වදන් පවසන්නේ කෙසේද? දෙවියන් පවසයි යයි කියන්නේ ගීතාවේ පමණයි. පරමාර්ථ දෙවියන් ඔබට රාජෝගාව ගන්නවා. ඔබ රජවරුන්ගේ රජවරුන් බවට පත් කරවන බව ඔහු පැවසූ බවය දරුවන් දන්නවා. ඔවුන් එවිට ක්‍රිෂ්ණාගේ නම සඳහන් කර ඇත. ක්‍රිෂ්ණා සරණම යුගයේ රාජකුමාරයෙක් විය. ක්‍රිෂ්ණා එම තත්ත්වය හිමි කරගත්තේ ඔහුගේ පියාගෙන්ය. ක්‍රිෂ්ණා පමණක් තනුව සිටියේ නැත. ලක්ෂ්මී සයනාරායන්ගේ රාජධානී තිබුණා. එය දැන් නැවත වරක් ස්ථාපිත කෙරෙනවා. ක්‍රිෂ්ණා දැන් ඔහුගේ උපත් 84 අවසන් කර නැවත වරක් එම රාජධානී හිමි කර ගන්නවා. මේ ඔය දරුවන්ගේ බුද්ධියට ඇතුළු විය යුතුයි. පරමාර්ථ දෙවියන් වසර 5000කට පෙර ආතුවද ඔබට මේ ආකාරයෙන් උගන්වා තිබේ. දෙවියන් දැනුමින් පිරිපුන් මෙන්ව ආනන්දයෙන් පිරිපුන්ය. ක්‍රිෂ්ණාර් දැනුමින් පිරිපුන් සහ ආනන්දේ පිරිපුන්ය නම්බු නාමය ලබා දිය නොහැක. පියා පදාර්ථයන්ද ඇතුළුව මුළු ලෝකයටම ආනන්දය ලබා දෙයි. පරම්පියා පරමාත්ම ජීවය හැර වෙනත් කිසිවෙකුට මෙය කළ නොහැක. ආනන්දය යනු දයාවයි. මෙහි සියලුම පදාර්ථ ආදිය තමෝ ප්‍රධාන්‍ය. වර්ෂයම ඇති විට ඉන් හානි සිදුවෙයි. නොකඩවා කුණාටු ඇති වෙයි. ඒ සියල්ල නීති විරෝධීය. සංමයගේදී හානි සිදු කිරීමට කිසිම දෙයක් නීති විරෝධී නැත. අස්වැන්න නිසි වේලාවට සූදානම්ය. නිසි වේලාවට ජලය ලබා දෙයි. එහි වියසන නොමැත. මෙහිදී මේවා ඔබට දුක ගෙන දෙන මායාගේ වියසනයි. මිනිසුන්ට මායාගේ අර්ථ වැටහෙන්නේ නැත. පරම්පියා පරමාත්ම ජීවය ලෙස හැඳින්වෙන බවත් එහි අර්ථ වන්නේ පරමාත්ම දිව්‍යන් බවත් ඔබට දැන් වැටහි. තවද ඔබත් මේ නිවැරදිව පැවසිය යුතුයි. පියා පවසන්නේ මා ඔබට කිසිදා පසුතැවිලි වීමට සිදු නොවන ආකාරයේ ක්‍රියා උගන්වනවා. ඔවුන්ගේම උපදෙස් අනුගමනය කිරීමෙන් සෑම මනුෂ්‍යයෙක්ම තම ක්‍රියාවන් වලට පසුතැවිලි වෙයි. උනක් හෝ කැස්සක් තිබීමත් කර්මයේ විදවීමකි. බංකොලොත් වීම තම ක්‍රියාවන් වලට පසුතැවිලි වීමය. පියා ඔබට ශ්‍රේෂ්ඨ ක්‍රියා උගන්වනවා. ඔබ එකිනෙකා මෙය ඉගෙන ගන්න ප්‍රමාණයට අනුකූලව ඔබ දිව්‍ය ලෝකයේ උසස් තත්ත්වයක් ලබයි. සංඝහලක සමහර මිනිසුන්ට විශේෂ වෙන් කරලා දාසන තිබේ. ඉන්පසුව ඒ අංක අනුරූපයි. දෙවන පන්තිය, තුන්වන පන්තිය ආදිය ප්‍රසිද්ධ මිනිසුන් ඉදිරි පෙළ ආසනයක් ගනී.
ඉගෙනුමක දීර්යාංකානු රූපයි. පියා පවසන්නේ මා ඔබ අධිපතියන් බවට පත් කිරීමට පැමිණ සිටි. ඒ රඳා පවතින්නේ ඔබ කොතරම් ඉගෙන ගන්නේද මතයි. ඉගෙනුම ඉතා සරලයි. ඔබට උගන්නන ඒකායන කෙනා ශාරික කෙනාය. ඔහුගේ නම ව්‍යාසෝ, ක්‍රිෂ්ණා ආදිය නොවේ. ඔවුන් සියලු දෙනාටම රූප තිබේ. බ්‍රහ්මාට රූපයක් තිබෙන අතර ක්‍රිෂ්ණාටද රුවක් තිබේ. සූක්ෂම හෝ භෞතික රුවක් ඇති ඕනෑම කෙනෙක් දෙවියන් ලෙස හැඳින්විය නොහැක. පරමාර්ථ දෙවියන් එක්කෙනෙක් පමණක් වන අතර ඔහු ශිවය ලෙස හැඳින්වේ. ඔහු වෙනුවෙන් කෙතරම් දේවාල තිබුණත් ඔහුගේ නම එකක් පමණක් වන අතර එය කිසිදා වෙනස් කළ නොහැක. ඔහු අශාරීරික පරම්පියා පරමාත්ම ජීවයයි. මෙසේ පැවසුවේ කවුරුන්ද? පරම්පියා පරමාත්ම ජීවය පරම දනව්වේ වාසය කරන බවත්, ජීවාත්ම වන අප ඔහුගේ දරුවන් බවත් අශාරික ජීවාත්ම පවසයි. අප දෙහි සිට අපගේ චරිත කොටස් රඟපෑම සඳහා පැමිණ සිටි. පියා ඔබට සෑම නළුවෙක්ගේම චරිත කතාව පවසන්නේ නැත. ඔබට කියන්නේ ප්‍රධාන නළුවන්ගේ චරිත කතා පමණයි. මෙහිදී වුවත් මිනිසුන් ඔබට කියන්නේ වැදගත් මිනිසුන්ගේ චරිත කතාය. මුළු අසීමිත ලෝකයේ ශ්‍රේෂ්ඨම මිනිසයා කවරෙද්ද? නාටකයේ උසස්ම චරිත කොටස තිබෙන්නේ කාටද? මේද වටහා ගත යුතුයි. පියා මේ අසුන්ගෙන නළුවන්වන අපට උගන්වයි. නිර්මාණකරු සහ අධ්‍යක්ෂක වන්නේ පරම්පියා පමණයි. ශිව බාබා බ්‍රහ්මාට මෙම උපදෙස ලබා දෙයි. ඔබ දේවතා ධර්ම ස්ථාපිත කළ යුතුයි. ඔබ ස්ථාපිත කර ඉන්පසුව ගොස් එය පවත්වා ගත යුතුයි. මා එය කරන්නේ නැහැ. ඔහු ඔබට උගන්වා ඔබට උපදෙස් ලබා දෙයි. ඔහු කරවන්හාරය. ඔහුම ක්‍රියා සිදු කර දැනුම ලබා දී ඒ සමගම ඔබව ක්‍රියා කිරීමට දිරිගන්වයි. ඔබට සීමත් ලැබෙයි මේ කරන්න. නාටකයට අනුව බ්‍රහ්මා මෙම ස්ථාපනය සිදු කර ඉන් පසුව රාජධානිය පාලනය කරයි. බ්‍රාහ්මණයන්ද රාජධානිය පාලනය කරයි. පියා විස්තර කර දෙන්නේ මා පමණක් අශාරීරික ඒකායන කෙනා වන අතර ඉතිරි සියලු දෙනාම ශාරීරික ජීවයන්ය. දැන් අශාරීරික පරම්පියා පරමාත්ම ජීවය ජීවාත්මයන්ට උපදෙස් ලබා දෙයි. ජීවාත්ම ඔවුන්ගේ දෙකණින් නැසා ඔවුන්ගේ මුඛයෙන් කතා කරයි. එබැවින් ප්‍රධානතම කෙනා වන්නේ පරම්පියා පරමාත්ම ජීවයයි. ඉන්පසුව සූක්ෂම කලාපේ නිවසියන් වන බ්‍රහ්මා, විෂ්ණු සහ ශංකර සිටි. ඉන්පසුව සංගම යුගයේ ජගදම්බා, සරස්වති සහ ජගත්පිතා බ්‍රහ්මා සිටිනවා. ශ්‍රේෂ්ඨතමය ඔවුන්ය. නිර්මාණය සිදුවන්නේ ඔවුන්ගේ මාර්ගයෙන්ය. ඔබ සියලු දෙනාම එකතු වී ಭಾರತೀಯ දෙව්ලොව බවට පත් කරවනවා. ඔබ පියාගේ උදව් ඇතුව මනුෂ්‍යයන්ව දේවතාවන් බවට පරිවර්තනය කරයි. සාරණම යුගයේ දේවතා සමාජයේ සිටි පියා පවසන්නේ ඔබට කිසිදා දුකක් සිදු නොවන ආකාරයේ ක්‍රියාමා ඔබට උගන්වනවා. දැන් සෑම දෙයක්ම රඳා පවතින්නේ ඔබගේ උත්සාහයෙන් මතයි. පියාට අයත්ති ඔබට පළොම් පන්තියේ ප්‍රවේශ පත්‍රයක් හෝ සූර්ය වංශික හෝ චන්ද වංශික පෙරපත්‍ර අයත් විය හැක. වැඩියෙන්ම උත්සාහ දරන්නේ ඔබගේ මමා සහ බාබා බව ඔබ දන්නවා. ඔවුන් සේවය කරනවා. ඔවුන් අධිරාජිනිය සහ අධිරාජයා වෙයි.
ඔබ ඔවුන්ගේ සියසුම ගන්නවා නේද? එසේ නැතහොත් ඔබ අසමත් වෙනවාද? ජගදම්බා බොහෝ ප්‍රශංසා කරයි. සරස්වති බ්‍රහ්මාගේ දියණියයි. එබැවින් ඔවුන් වෙනුවෙන් වෙන් වෙන් වේව දේවාල ගොඩනගා තිබේ. අජාමීර්වල බ්‍රහ්මා වෙනුවෙන් විශාල දේවාලයක් ගොඩනගා තිබේ. ඔහු ලෝක පියාව නතර, ඇය ලෝක මාතාවයි. ඔවුන් ලෝකය නිර්මාණය කරයි. ප්‍රධාන ආගම් සතරක් තිබෙන අතර ඉන් පසුව බොහෝ කුඩා කණ්ඩායම් සහ නිකාය නාදිය නොකඩවා ඉස්මතු වෙයි. බොහෝ බෙදීම් තිබෙන නිසා ඔවුන් නොකඩවා එකිනෙකා සමග කල කෝලහල ඇති කරගනී. ඔවුන් අතරේ සෑම තැනකම බොහෝ සටන් සිදු වෙමින් පවතිනවා. සන්නම යුගයේ එය සේවන්නේ නැත. පියා පහදා දෙන්නේ මිහිරිතම ආදරණීය දරුවනේ, ඔබ මෙම නාටකයේ වටහා ගත යුතුයි. ජීවාත්ම වන අප පරම දරුවේ සිට පැමිණ බව ඔබ දන්නවා. අප එක් එක් කෙනා මව කුස තුරදී ඇඳුමක්ගෙන අපගේ චරිත කොටස් සඟ දක්වනවා. අපගේ චරිත කොටස් දැන් අවසන් වී තිබේ. ඉන්පසුව අපගේ ශරීර හරහා දමා අශරීරික වාපසු යයි. පියා පැමිණ ඇත. සිව ජයන්තිය තිබේ. සිව බාබා නිසැකයෙන්ම පැමිණ අවතරණය විය. ඔහුගේ උපන්දිනේ සිදුවේ කවදාද? කෙසේද? සිව බාබා පැමිණියේ කෙසේද? කවුරුන් තුළටද? එමෙන්ම ඔහු පැමිණ විට කළේ කුමක්ද? කිසි කෙනෙක් මේ කිසිවක් නොදනි. ඔහු නියත වශයෙන්ම භාරතය දිව්‍ය ලෝකේ බවට පත් කරන්නට ඇත. පියා නොපැමිණියේ නම් ඔය දරුවන්ට උගන්වන්නේ කවුද? අන් සියලු දෙනාගේම උපදෙස් කලියුගේ මෙන්ම රකුසු වේවාය. ඒවා අනුගමනය කිරීමෙන් ඔබට උසස්සිය නොහැක. මා දැන් ඔබට උතුම් උපදෙස් ලබා දෙනවා. වෙනත් කිසිවෙකුගේ උපදෙස් නොපිළිපදින්න. සියල්ලන්ට වඩා ශ්‍රේෂ්ඨ කෙනා මා වන අතර මා නියත වශයෙන්ම ඔබව ශ්‍රේෂ්ඨත්වයට පත් කරවනවා. එබැවින් ඔබ මෙම සියමත් වැළඳගත යුතුයි. ඔබ වෙනත් කිසිවෙකුගේ උපදෙස් අනුගමනය කරන්නේ නම් ඔබ මුලා වෙයි. ඔබ සෑම පියවරකදීම සියමත් ලබා ගන්නේ නම් ඔබ ලක්ෂ්මී සහ නාරායන මෙන් වෙයි. ඔවුන්ගේ ප්‍රශංසා වන්නේ මව සහ පියා ඔබයි. පියා ගුරුවරයා සහ සද්ගුරුගේ වේශයෙන් මා ඔබට උපදෙස් ලබා දෙන අතර එමෙන්ගින් ඔබ ලක්ෂ්මී සහ නාරායන මෙන් වෙයි. ඔබට අන්නයට විස්තර කිරීමට හැකිවන්නේ ඔබට මෙම දැනුම තිබෙන නිසාය. එය අංකානුරූපයි. මම ඔබව බොහෝසේ නැවුම් කරන බව ඔබ දන්නවා. බාබාද ඔබව නැවුම් කරයි. එබැවින් ඔය දරුවන් ඔවුන් අනුගමනය කළ යුතුයි. බාබා මා ඔබට සවන් දී ඉන්පසුව එය වෙන අයට පවසන්නම්. ඒ ඉතා පහසුයි. ඔවුන්ට කියන්න දෙවියන්ගේ වදන් මෙහි ලියා තිබේ. පරමාර්ථ දෙවියන් අශාරීරිකයි. වේද සහ ශාස්ත්‍ර කල්තියා නාටකයේ නිර්මාණය කර තිබුණු බව ඔබ දන්නවා. ග්‍රන්ථවල සඳහන් කර ඇති කුමක් වුවත් එමෙන් මේවා කෙසේ නිර්මාණය කළත් ඒවා නැවත වරක් ඒ ආකාරයෙන්ම නිර්මාණය වෙයි. මේවා බොහෝ ගැඹුරු කරුණුය. බාබා නොකඩවා ඔබට ගැඹුරුතම කරුණු පවසන්නේ ඔය දරුවන්ට ඒවා වටහාගෙන ඉන් පසුව අන්නයට විස්තර කර දීම සඳහාය. ව්‍යාස් ඒ සියල්ල ලිවූ මනුෂ්‍යයෙකි. දෙවියන් අනු කවරෙක්ද? ඔහු සියලු දෙනාගේම පියාය. කිෂ්ණාය නොවෙයි. කිෂ්ණාගේ ඉතිහාසය භූගෝලයේ දන්නේ ඔය දරුවන් පමණයි. පරමාර්ථ දෙවියන් ලෝකේ නිර්මාණ කරුයි.
රාජෝගා ඉගෙන්නුවේ ක්‍රිෂ්ණානෝ පරමාත්ම දෙවියන්ය. ඔබ රාජෝගාව ඉගෙන ගන්නා බවත් අනාගතයේදී ඔබ රජ කුමර කුමරියන් වන බවටත් කුල්මත් බව ඔබට තිබිය යුතුයි. ඔබ අද නීචීක් වීමට ඉගෙන ගන්නා විට ඔබ විභාගයේ සමත් වී ඉන්පසුව අද නීතිඥයෙක් වී එම අසුනේ අසුන් ගන්නා බවට කුල්මත් භාවය ඔබට තිබේ. සියලු දෙනාම මිය යා යුතු බව ඔබ දන්නවා. පියා දැන් පවසන්නේ මිය යාමට පෙර උත්සාහ දරන්න. මෙකල මා කෙරෙහි සෙනෙහස තිබෙන්නේ ඔබ තුල පමණයි. කෞරවයන්ට සෙනෙහස නොමැති බුද්ධිද, පාණ්ඩවයන්ට සෙනෙහස ඇති බුද්ධිද තිබුණි. එබැවින් සෙනෙහස ඇති බුද්ධි තිබෙන අයට ස්ථාපනයත්, සෙනෙහස නොමැති බුද්ධියට විනාශය සිදුවිය. මෙය ඉගෙනුමකි. පියා ඔබට උගන්වා ඔබ රජවරුන්ගේ රජවරුන් බවට පත් කරවන බවට විශ්වාසය මුලින්ම ඔබට තිබිය යුතුයි. සෑම වසර 5000කට වරක් මා ඔබට ඉගැන්වීමට පැමිණෙනවා. නාටකයේ කිසිදු වෙනසක් විය නොහැක. සත්‍ය පවසන්නේ පියා පමණක් බව ඔබ දන්නවා. දෙවියන් වෙතර මනුෂ්‍යයන් පෙන්වන සියලුම මාර්ගයෙන් මහුගේ නිර්මාණය පිළිබඳ වුන් පවසන සියලු දේවල් මුසාවන්නේය. මිනිසුන්ට මේ වැටහෙන නමුත් ඔබගේ බලපෑම පැතිරී යාමට මේ කාලය නොවේයි. ඒට කලක් ගතවන්නේ ඒ නිසාය. දුම්රියක් ඒ ගමනාන්තයට ළඟාවන්නේ ඒට අයත් වේලාවටයි. පෙරවරු අට වෙනුවට යම් ස්ථානයකට පස්වරු දෙකට ළඟාවන්නේ නැත. උත්සාහ දරන අතර අප දැන් විගසින් දිව්‍ය ලෝකෙට යන බව අපට වැටහෙනවා. කෙසේ වෙතත් දුම්රිය ස්ථානාධිපති බා පවසන්නේ කොඩිය තවමත් පහත් කර නැත. එනම් ඔබට ඉදිරියට යාමට සංඥාව තවමත් ලැබී නැත. තව කල් තිබේ. ඔබ යන්නේ රාජානි ස්ථාපිත වූ පසුව පමණයි. බොහෝ දරුවන් පවසන්නේ බාබා මෙතරම් කලක් මෙහි සිට අප වෙහෙසරපත් වෙලා. බාබා පවසන්නේ මේ ඔබගේ අංක 1 උපතයි. මෙම උපදේදී ඔබ කිසිවිටක අසහනයටපත් නොවිය යුතුයි. මා වරුන්ට නමස්කාර වේවා. සිහි කර ඇත. යෝගා බලයෙන් ඔබ මුළු ලෝම පිරිතුරු කළ යුතුයි. අච්චා සුමිහිරි ආදරණීය, බොහෝ කලක් නැති වී සිට දැන් හමුණු දරුවන්ට ඔබගේ මව පියා බාබදාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්ම පියාගෙන් ආධ්‍යාත්ම දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්ම දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. දානේ සඳහා සාරාංශය අංක 1. මෙම විනාශ කාලයේදී ඒකායන පියා කෙරෙහි සැබෑ සෙනෙහස ඇති කරගන්න. ඔබ රාජෝගා ඉගෙන ගන්නා බවත් අනාගතයේදී රජ කුමර කුමරියන් වන බවටත් කුල්මත් බව සෑම විටම තබා ගන්න. අංක 2. යෝගා බලයෙන් මුලෝම පිවිතුරු කිරීමේ සේවය දෙන්න. මෙම අංක 1 උපත ගැන කිසිම විටක පීඩාවටපත් නොවන්න. වාමය වර්ධානය පරමාර්ථ දෙවියන්න ඔබගේ සෙනෙහසින් සහ පිරිතුරු හැඟීම් වලින් බැඳ තැබීම වෙනුවෙන් ඔබ සිහි කෙරෙත්වා. ගෝපිකාවන් පරමාර්ථ දෙවියන්වත් බන්ධනයකින් බැඳගත් බව භක්ති මාර්ගයේ සිහි කර ඇත. එය සෙනෙහසේ සහ පිරිතුරු හැඟීම් වල බන්ධනයක් වන අතර එය දිව්‍යමය ක්‍රියාකාරකමක ස්වරූපයෙන් සිහි කර ඇත. මේකල ඔය දරුවන් පියාව සෙනෙහසේ සහ පියුතුරු හැඟීම් වල සැහැන් වලින් අසීමිත කල්ප වෘක්ෂයට බැඳ තබයි. මේ ප්‍රශංසාව භක්ති මාර්ගයේ දිගටම
පවතී. මේට උපකාරයක් ප්‍රතිඋපකාරයක් ලෙස පරම්පියා සෙනෙහසේ සහ පිවිතුරු හැඟීම් යන මේ රැහැන් දෙකම හදවත් සිහසුනේ අසුනට බැඳ ඔබ වෙනුවෙන් උන්චිල්ලාවක් සාදයි. සෑම විටම මෙම උන්චිල්ලාවේ නොකඩවාම පැද්දෙන්න. පාඨය. ඕනෑම අවස්ථාවකට තමන්ව හැඩගසා ගන්නා අය සැබෑ රත්තරන්ය. ඕනෑම අවස්ථාවකට තමන්ව හැඩගසා ගන්නා අය සැබෑ රත්තරන්ය. ඕම් ශාන්ති.